සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම අපේ අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් ගොඩ කාලෙකින් වීඩියෝ එකක් අරන් එන්න බැරි වුණා. වැඩත් එක්ක පොඩ්ඩක් මැනේජ් කරගන්න අමාරුයි. ඒක නිසා අද ඔයාලට පොඩ්ඩක් වෙනස්ම විදිහකට වීඩියෝ එකක් අරන් එන්න කියලා බැලුවේ. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලට මේ විදිය හොඳයි නම් හොඳයි කියලා කමෙන්ට් එකක් දාන්න. නරකයි නම් ඒත් කමන්නේ නරකයි කියලා කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයාලා එහෙම බලලා වීඩියෝ එකට කමෙන්ට් එකක් දානවා කියන්නේ ලයික් එකක් දානවා කියන්නේ අපි ඒ වගේම තමයි මොටිවේට් වෙන්නේ ඔයාලට දිගටම මේ විදිහට වීඩියෝස් අරන් එන්න ඕනි කියන එක ගැන. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ PN සංදි ඩයෝඩ ගැන. මේ දක්වා මීට අදාළ ඒ කියන්නේ මීට කලින් තියෙන මූලික කරුණු දේවල් ඔක්කොම අපි කතා කරලා ඉවරයි. ඉතින් කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක පළවෙනියටම බලනවා නම් මම එයාට කියනවා කලින් වීඩියෝස් ටික බලලා එන්න. මොකද එහෙම නැති වුණොත් සමහර විට මේ කතා කරන දේවල් නොතේරෙන්න ඉඩ තියෙනවා. හරි. ඒතර අද thumbnail එකේ තිබ්බා වගේ අපි කතා කරන්නේ අර්ධ සන්නායක දියෝඩ එහෙම නැත්නම් ඩයෝඩ්ස් කියන ගැන. එතකොට මේකේ මම ඔයාලට ඉංග්‍රීසි වචනත් පොඩ්ඩක් මෙතන පාවිච්චි කරලා තියෙනවා. මොකද ඔයාලා ඉස්සරහට කැම්පස් ගියාට පස්සේ මේ දේවල් ඉගෙන ගන්න ඉංග්‍රීසියෙන්. ඉතින් සිංහල පාවිච්චි වෙන්නේ නැතිම තරම්. ඉතින් එතකොට ඔයාලට දැම්ම ඉඳන් මේ දේවල් හුරු වෙලා තියෙන එක ඉස්සරහට ලොකු උදව්වක් වෙයි කියලා හිතනවා. හරි. එතකොට අර්ධ සන්නායක ඩියෝඩ. මොකද්ද මේ අර්ධ සන්නායක ඩියෝඩයක් කියන්නේ? එහෙම නැත්නම් ඩයෝඩ් එකක් කියන්නේ. එතකොට සිලිකන් හෝ ජර්මේනියම් ස්ෆටිකයක අර්ධයක්. හරි. සිලිකන් හරි ජර්මේනියම් හරි මොකක් හරි අර්ධ සන්නායක ස්ෆටිකයක් අරගෙන P වර්ගයේ බාහ්‍ය අර්ධ සන්නායක වෙන විදිහට ඉතිරි අර්ධය. ඒතර ඕකේ භාගයක් P වර්ගයේ අර්ධ සන්නායක වෙන විදිහටද අනිත් පැත්තේ භාගය, ඒ කියන්නේ අනිත් ඉතුරු භාගය N වර්ගයේ බාහ්‍ය අර්ධ සන්නායක වනසේද මාත්‍රණය කිරීමෙන් PN සංදියක් සාදාගත හැකියි. හරිද? ඔය කියන්නේ මෙන්න මෙහෙම තනි සිලිකන් ක්‍රිස්ටල් එකක් අරගෙන මේ පැත්තෙන් අපි තුන්වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පාවිච්චි කරලා මාත්‍රණය කරනවා. මේ පැත්තෙන් පස්වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පාවිච්චි කරලා මාත්‍රණය කරනතුරු දැන් මේක ඉස්සරොම් බලන කෙනෙක්ට සමහර වෙලට තේරෙන්නේ නැති මොකද්ද මාත්‍රණය කියන්නේ, මොකද්ද තුන්වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් මාත්‍රණය කරන්නේ. ඒතකොට මේ දේවල් තේරෙන්නේ නැති වෙයි. ඒකයි මම කිව්වේ කලින් කතා කරපු වීඩියෝස් ටික බලලා එන්න කියලා. හරිද? එතකොට මේ විදිහට මාත්‍රණය කරාට පස්සේ මෙහි හැදෙනවා P වර්ගයේ බාහ්‍ය අර්ධ සන්නායකයක්, මේ පැත්තේ හැදෙනවා N වර්ගයේ බාහ්‍ය අර්ධ සන්නායකයක්. ඊට පස්සේ යම් කිසි ක්‍රියාවලියකින් පස්සේ මෙතන PN සංදිය හැදිලා ඩයෝඩයක් හැදෙනවා. හරිද? එතකොට තනි සිලිකන් ක්‍රිස්ටල් එකක් පාවිච්චි කරලා තමයි අපි මේ දේවල් කරගත්තේ. ඒතකොට කොයිම වෙලාවකත් මෙහෙම P බාහ්‍ය අර්ධ සන්නායකයක් වෙනම ගෙනල්ලා මේ N බාහ්‍ය අර්ධ සන්නායකයක් වෙනම ගෙනල්ලා මේ දෙක එකතු කරලා PN සංදි ඩයෝඩයක් හදාගන්නේ නැහැ. හරිද? ඒතර මම ඔයාලට පොඩි වීඩියෝ එකක් පෙන්නන්නම්. ඔයාලට ඒක බලපුවාම තේරෙයි මේකේ මොකක්ද වෙන්නේ කියන එක ගැන. හරිද? ඒතර මේ වගේ දැන් මේ තියෙන්නේ මේ පැත්තේ තියෙන P කියලා හිතුවොත් එහෙනම් මේ තැඹිලි පාටින් තියෙන නිදහස් ඉලෙක්ට්‍රෝන, මේ තියෙන නිදහස් ඉලෙක්ට්‍රෝන, මේ සුදු පාටින් තියෙන කුහර. ඒතර මේ එහෙනම් මොකද්ද P වර්ගයේ P පැත්ත. හරි. මේ පැත්ත P පැත්ත, මේ පැත්ත N පැත්ත. ඒතර P පැත්ත දිහා බලපුවාම ඔයාලා දැනටම දන්නවා P පැත්තේ බහුතර වාහකය වෙන්නේ කුහර, අල්පතර වාහකය වෙන්නේ නිදහස් ඉලෙක්ට්‍රෝන. ඒතර N පැත්තේ බහුතර වාහකය වෙන්නේ නිදහස් ඉලෙක්ට්‍රෝන, අල්පතර වාහකය වෙන්නේ කුහර. ඒතර මේ පැත්තේ කුහරවල සාන්ද්‍රණය නිදහස් ඉලෙක්ට්‍රෝන සාන්ද්‍රණයට වඩා වැඩි. ඒතර අපි දන්නවා යම් කිසි දෙයක සාන්ද්‍රණය වැඩි නම් මොකද වෙන්නේ? සාන්ද්‍රණය වැඩි තැන ඉඳන් අඩු තැනට විසරණය වෙනවනේ. ඒතර ඒ සිදුවීමම මෙතනත් වෙනවා. ඒතර මේ පැත්තේ කුහර සාන්ද්‍රණය වැඩි නිසා මොකද වෙන්නේ? කුහර මෙන්න මේ පැත්තට එහෙම නැත්නම් N පැත්තට විසරණය වෙන්න පටන් ගන්නවා. ඒතර මේ පැත්තේ නිදහස් ඉලෙක්ට්‍රෝන සාන්ද්‍රණය වැඩි නිසා ඒවා මොකද වෙන්නේ? මේ පැත්තට එහෙම නැත්නම් P පැත්තට විසරණය වෙන්න පටන් ගන්නවා. හරිද? හරි. අපි වීඩියෝ එක බලමුකෝ. හරි. දැන් දැක්කා ඔයාලා මොකද උනේ? මේ පැත්තේ තිබුණ නිදහස් ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ගිහිල්ලා කුහරත් එක්ක එකතු වෙලා මෙන්න මේ වගේ ධන අයන සහ මෙන්න මේ වගේ ඍණ අයන සෙට් එකක් හැදුණා. හරිද? මෙන්න මේ වගේ ධන අයන සහ ඍණ අයන සෙට් එකක් හැදුණා. ඒතකොට ඔය ධන අයන සහ ඍණ අයන කියන්නේ නිදහස් ඉලෙක්ට්‍රෝන සහ කුහර නෙවෙයි. හරි, ඒක හොඳට මතක තියාගන්න. ඔය ධන අයන සහ ඍණ අයන කියන්නේ නිදහස් ඉලෙක්ට්‍රෝනවත් කුහරවත් නෙවෙයි. ඒතර මේ පැත්තේ තියෙන ඉලෙක්ට්‍රෝන නිදහස් ඉලෙක්ට්‍රෝන සහ මේ පැත්තේ තියෙන කුහර එකිනෙකට මාරු වෙලා හැදුන ධන අයන සහ ඍණ අයන. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේවා මෙන්න මේ වගේ PN සංදිය හැදෙන්නේ මෙන්න මේ විදිහට ධන අයන සෙට් එක මේ පැත්තෙන් එකතු වෙනවා, ඍණ අයන සෙට් එක මේ පැත්තෙන් එකතු වෙනවා.
ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේ වගේ නිදහස් ඉලෙක්ට්‍රෝන හරි නිදහස් ඉලෙක්ට්‍රෝනවත් කුහරවත් නැති හීන ස්තරයක්. එහෙම නැත්නම් හායිත පෙදෙසක්. ඉංග්‍රීසියෙන් කියනවා ඩිප්ලීෂන් රීජන් එකක් හැදෙනවා. හරිද? මේකට තමයි PN සංදිය කියලා කියන්නේ. මේ තියෙන PN සංදිය. හරිද? එතකොට මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා ඩිප්ලීෂන් රීජන්. එහෙම නැත්නම් සිංහලෙන් කියනවා හීන ස්තරය. එහෙම නැත්නම් හායිත පෙදෙස කියලා කියනවා. හරිද? ඔය හායිත පෙදෙස හැදුනට පස්සේ මොකද වෙන්නේ? දැන් මේ පැත්තේ තියෙන හරි. දැන් මේ පැත්තේ මේ ඔයාලට පේනවා මේ පැත්තේ තියෙන්නේ මොනවද? මේ පැත්තේ තියෙන ධන අයන, මේ පැත්තේ තියෙන ඍණ අයන. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ ධන පැත්තෙන් ඉඳන් ඍණ පැත්තට මොකද වෙන්නේ? විද්‍යුත් ක්ෂේත්‍රයක් හට ගන්නවා. හරි විද්‍යුත් ක්ෂේත්‍රයක් හට ගන්නවා. විද්‍යුත් ක්ෂේත්‍රයක් හට ගන්නවා. ඒ විද්‍යුත් ක්ෂේත්‍රය හටගත්තට පස්සේ මොකද වෙන්නේ? අපි දන්නවා දැන් කුහර කියන්නේ ධන ආරෝපිතයිනේ. ඒතර කුහරයක් විද්‍යුත් ක්ෂේත්‍රයක තිබ්බොත් එහෙම ඒක මත බලය ඇති වෙන්නේ විද්‍යුත් ක්ෂේත්‍රයේ දිශාවට. ඒතර විද්‍යුත් ක්ෂේත්‍රයේ තියෙන මේ පැත්තට නම් මේ කුහර මත බලය ඇති වෙන්නේ මොන පැත්තටද? මෙන්න මේ පැත්තට. ඒතකොට මෙන්න මේ කුහරවලට දැන් මේ විද්‍යුත් ක්ෂේත්‍රය හටගත්තට පස්සේ මෙන්න මේ හායිත පෙදෙස හරහා N පැත්තට යන්න බෑ. හරිද? ඒ වගේම අපි දන්නවා නිදහස් ඉලෙක්ට්‍රෝන හරි එහෙම නැත්නම් ඍණ ආරෝපිත අංශුවක් මත එහෙම නැත්නම් එහෙම අංශුවක් විද්‍යුත් ක්ෂේත්‍රයක තිබ්බොත් එහෙම ඒක මත බලය ඇති වෙන්නේ විද්‍යුත් ක්ෂේත්‍රයේ දිශාවට ප්‍රතිවිරුද්ධව. ඒ කියන්නේ මෙන්න මේ නිදහස් ඉලෙක්ට්‍රෝන මත මෙන්න මේ පැත්තට තමයි බලය ඇති වෙන්නේ. ඒතර මේ නිදහස් ඉලෙක්ට්‍රෝන වලට මේ හායිත පෙදෙස හරහා ගමන් කරන්නත් බැරි වෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? කුහර වලට මේ පැත්තට යන්නත් බෑ. නිදහස් ඉලෙක්ට්‍රෝන වලට මේ පැත්තට යන්නත් බෑ. හරිද? ඒතර මේ තියෙන්නේ ඔය මම කියපු කතාව. පළමු අර්ධයේ කුහර වැඩි ප්‍රමාණයක් ඇති අතර දෙවන අර්ධයේ නිදහස් ඉලෙක්ට්‍රෝන වැඩි ප්‍රමාණයක් ඇත. PN සංදිය සෑදුණු වහාම P සිට N දක්වා කුහරත් N සිට P දක්වා නිදහස් ඉලෙක්ට්‍රෝනත් විසරණය වෙලා ඒවා එකතු වීමෙන් නිදහස් ආරෝපණ වාහක නොමැති. ඒ කියන්නේ නිදහස් ඉලෙක්ට්‍රෝනවත් කුහරවත් නැති පටු කලාපයක් ඇති වේ. ඒතර ඒක තමයි මෙන්න මේ ඔය කිව්ව හායිත පෙදෙස. හරිද? හායිත පෙදෙස. එම නිසා N සිට P දක්වා විද්‍යුත් ක්ෂේත්‍රයක් වර්ධනය වේ. ඒතර එහෙම විද්‍යුත් ක්ෂේත්‍රයක් වර්ධනය වෙලා අර නිදහස් ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ගමන් කරන එකත් නැවතුණා. කුහර මේ පැත්තට ගමන් කරන එකත් නැති වුණා. නිදහස් ඉලෙක්ට්‍රෝන මේ පැත්තට ගමන් කරන එකත් නැති වුණා. හරිද? හැබැයි දැන් ඔයාලට පේනවා මෙන්න මේ P රීජන් එකේ කුහරවල සාන්ද්‍රණය වැඩි වුණා. නිදහස් ඉලෙක්ට්‍රෝනත් යම්කිසි ප්‍රමාණයක් තියෙනවානේ. ඒ වගේම N පැත්ත ගත්තත් නිදහස් ඉලෙක්ට්‍රෝන වල සාන්ද්‍රණය වැඩි වුණත් කුහර යම්කිසි ප්‍රමාණයකුත් තියෙනවා. ඒතර අල්පතර වාහකක් තියෙනවා. එතකොට තේරුම් ගන්න ඕන දේ තමයි දැන් මේ පැත්තේ නම් මේ පැත්තට කුහර වලට ගමන් කරන්න බැරි වුණාට නිදහස් ඉලෙක්ට්‍රෝන වලට මේ පැත්තට කිසිම අවුලක් නැතුව ගමන් කරන්න පුළුවන්. හරිද? ඒතර මේ N රීජන් එකේ තියෙන නිදහස් ඉලෙක්ට්‍රෝන වලට මේ පැත්තට ගමන් කරන්න බැරි වුණාට N පැත්තේ තියෙන කුහර වලට කිසිම අවුලක් නැතුව මේ පැත්තට ගමන් කරන්න පුළුවන්. හරිද? ඔන්න ඔය කියන ක්‍රියාවලියට. හරි ඔන්න ඔය ක්‍රියාවලිය නිසා ඇතිවන ධාරාවට අපි කියනවා මොකද්ද? පසු ධාරාව කියලා. හරි? පසු ධාරාව. පසු ධාරාව. එහෙම නැත්නම් අපි ඔකට කියනවා කාන්දු ධාරාව. එහෙම නැත්නම් ලීකේජ් කරන්ට් එක කියලා කියනවා. ඒතකොට යම් අවස්ථාවකදී මොකද වෙන්නේ? මේ පැත්තේ ඉඳන් මේ පැත්තට ගමන් කරන කුහර සංඛ්‍යාව මේ පැත්තේ ඉඳන් මේ පැත්තට ගමන් කරන නිදහස් ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවත් මොකද වෙන්නේ? සමාන වෙනවා. හරිද? සමාන වෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ පැත්තට ගමන් කරන ධාරාවයි මේ පැත්තට ගමන් කරන ධාරාවයි සමාන වුණාම ශුද්ධ ධාරාව මොකද වෙන්නේ? බිඳුවක් වෙනවා. හරි? ශුද්ධ ධාරාව මොකද වෙන්නේ? බිඳුවක් වෙනවා. ඒතර අන්න ඒ වෙලාවට මෙන්න මේ සංදිය හරහා හරි මෙන්න මේ සංදිය හරහා මොකද වෙන්නේ? විභව බාධකයක් ඇති වෙනවා. හරි? විභව බාධකයක් ඇති වෙනවා. මොකද වෙන්නේ? විභව බාධකයක් ඇති වෙනවා. ඒතර ඔය ඇති වෙන විභව බාධකේ අපි VB කියලා ගත්තොත් එහෙම සිලිකන් සඳහා හරි සිලිකන් වලින් හදපු අර්ධසන්නායක ඩයෝඩයක් නම් ඔන්න ඔය විභව බාධකයේ ආසන්නව 0.6 වෝල්ට් සහ 0.7 වෝල්ට් අතර අගයක් වෙනවා. හරිද? 0.6 වෝල්ට් සහ 0.7 වෝල්ට් අතර අගයක් වෙනවා. ඒතර ඕක හදලා තියෙන්නේ ජර්මේනියම් වලින් නම් හරිද? මෙන්න මේ කියන අගයේ ආසන්නව 0.2 වෝල්ට් වගේ අගයක් වෙනවා.
හරිද 0.2 වෝල්ට් වගේ අගයක් එන. ඒතර මේවා මතක තියාගන්න ඕනේ නැහැ. ගොඩක් දුරට මේ සිලිකන් එකේ අගේ 0.7 කියන එක මතක තියාගන්න. අපි සාමාන්‍ය මේ හදන ගණන් වල අපි ගොඩක් දුරට යූස් කරන්නේ මෙන්න මේ සිලිකන් වලින් හදපු ඩයෝඩ් තමයි. හරිද? හරි අපි දැක්කා එතකොට හරි ආයත පෙදෙස හරහා ගමන් කර හැකි වාහක ඊටාම අල්පයි. ඒ කියන්නේ දැන් මේ පැත්තේ තියෙන අල්පතර වාහක මේ පැත්තට ගමන් කරාට සහ මේ පැත්තේ තියෙන අල්පතර වාහක මේ පැත්තට ගමන් කරාට මේ පැත්තේ තියෙන බහුතර වාහක ඒ කියන්නේ කුහර වලට මේ පැත්තට ලේසියෙන් ගමන් කරන්න බෑ. මොකද මේ හරහා විද්‍යුත් ක්ෂේත්‍රයක් ඇති වෙලා ඒ කුහර මත මෙන්න මේ පැත්තට බලයක් ඇති වෙනවා. ඒතර නිදහස් ඉලෙක්ට්‍රෝන වලටත් එහෙමම තමයි. එතකොට මොකද වෙලා තියෙන්නේ? එහෙනම් මෙන්න මේ ආයත පෙදෙස හරහා මොකද වෙලා තියෙන්නේ? අධික විද්‍යුත් ප්‍රතිරෝධයක් ගොඩනැගිලා තියෙනවා. හරිද? අධික විද්‍යුත් ප්‍රතිරෝධයක් ගොඩනැගිලා තියෙනවා. එතකොට දැන් මම මේ රූප සටහන එහෙම නැත්නම් මේක අඳිනකොට පැහැදිලි කරන්න ඔයාලට මේක මෙහෙම ලොකුවට ඇඳලා පෙන්නුවාට ඇත්තටම මෙන්න මේ වගේ PN සංදි ඩයෝඩයක් මෙන්න මේ ආයත පෙදෙස එහෙම නැත්නම් හීන ස්තරේ එහෙම නැත්නම් ඩිප්ලීෂන් රීජන් එකේ ඝනකම ආසන්නව 1 මයික්‍රෝමීටර පමණ වේ කියලා කියනතර ඒක තේරුම් ගන්න කොච්චර කුඩාද මේ 1 මයික්‍රෝමීටර කියන්නේ එක වැඩි කිරීම 10/6යි 10 - 6 මීටර. හරි ඒ තරම් ඊටාම කුඩා ඝනකමක් තියෙන්නේ. හැබැයි ඒ හරහා තියෙන විද්‍යුත් ප්‍රතිරෝධය ඊටාම අධිකයි. මොකද මේ පැත්තේ තියෙන කුර වලට මේ පැත්තට යන්නත් බෑ. මේ පැත්තේ තියෙන නිදහස් ඉලෙක්ට්‍රෝන වලට මේ පැත්තට යන්නත් බෑ. ඒතර අපි ඕක ප්‍රස්ථාරකයෙන් බැලුවොත් එහෙම විභව අන්තරය කොහොමද වෙනස් වෙන්නේ කියලා සහ විද්‍යුත් ක්ෂේත්‍රය කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඒතර මෙන්න මේ දැන් ඔය හදන ආයත පෙදෙසේ මේ පැත්තේ අග්‍රේ මොන ධන විභවාන්තරයක් තියෙන්නේ. මේ පැත්තේ හැදෙන එකේ ධන විභවාන්තරයක්. මේ හැදෙන එකේ මොකද්ද තියෙන්නේ? ඍණ විභවාන්තරයක්. ඒතර මෙන්න මේ වගේ P වලදී තියෙන ධන විභවාන්තරේ මේ විදිහට යනකොට අඩු වෙලා ඒක ඍණ වෙලා යනවා. හරිද? ඒතර විද්‍යුත් ක්ෂේත්‍රය ගත්තොත් එහෙම මෙන්න මේ P පැත්තේ කොයිම වෙලාවකවත් විද්‍යුත් ක්ෂේත්‍රයක් නැහැ. ඒ වගේම තමයි මෙන්න මේ N පැත්තෙත් කොයිම වෙලාවකවත් විද්‍යුත් ක්ෂේත්‍රයක් නැහැ. ඒතර විද්‍යුත් ක්ෂේත්‍රයේ තියෙන්නේ මෙන්න මේ ආයත පෙදෙස හරහා පමණයි. හරි? ආයත පෙදෙස හරහා පමණයි. ඊට පස්සේ PN සංදියක ක්‍රියාකාරීත්වය මත පදනම් වූ වර්ධ සන්නායක උපාංගයේ සංදි ඩයෝඩයයි. හරි එතකොට ඔන්න ඔය කියුව PN සංදියක ක්‍රියාකාරීත්වය මත දැන් අපි දැක්කා PN සංදියක් හැදෙන්නේ කොහොමද? PN සංදිය මේ කියන්නේ මොකක්ද කියන එක අපි දැන් දැක්කා. එතකොට ඔන්න ඔය කියන PN සංදියක ක්‍රියාකාරීත්වය මත හරි ක්‍රියාකාරීත්වය මත පදනම් වූ අර්ධ සන්නායක උපාංගය. ඒතර ඔන්න ඔය කියන PN සංදියේ ක්‍රියාකාරීත්වය මත පදනම් වූ අර්ධ සන්නායක උපාංගය අපි හඳුන්වනවා මොකද්ද? සංදි ඩයෝඩය කියලා. ඒතර ඒක තමයි ඔය අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර සංදි ඩයෝඩයක අපි ඔය රූප සටහනේ සාමාන්‍ය කොටුවක් වගේ ඇඳලා පෙන්නුවාට ඒකේ බාහිර පෙනුම අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදියට. හරි එක එක විදිහට තියෙනවා. ඒතර මේ විදිහට තමයි අපිට බාහිර ස්වරූපය දැක ගන්න පුළුවන්. ඒතර ඕක අපි කොයිම වෙලාවක හරි පරිපතයක පාවිච්චි කරනකොට මෙන්න මේ සංකේතයෙන් තමයි පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් මේ සංකේතයත් පාවිච්චි කරනවා. ඒතර පරිපත සංකේතය වෙන්නේ මෙන්න මේක. මේක එහෙම නැත්නම් මේක. හරි එතකොට අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය කියන කාරණා ටික. ඒතර මේ වීඩියෝ එක බලලා අර මම මුලදී කිව්වා වගේ මේ විදිහ හොඳයි නම් සහ මේ විදිහ නරකයි නම් ඒ ඔක්කොම දේවල් කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ දේවල් වලින් අපි තවත් මොකද වෙන්නේ උනන්දු වෙලා ඔයාලට මේ විදිහට දිගටම වීඩියෝ කරන්න වීඩියෝ අරන් එන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒතර අද කතා කරපු දේවල් වල මොන හරි ප්‍රශ්න තියෙනවා නම් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඒවටත් මම බලලා රිප්ලයි එකක් දාන්නම්. ඒතර වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් channel එකත් subscribe කරලා තියාගන්න. අපි දිගටම මේ වගේ වීඩියෝස් දානවා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.